ආයුබෝවන් සුබ දවසක් සියලු දෙනාට. වෙනද වගේම අදත් අපි කතා කරන්න බලාපොරොත්තු වන්නේ සුන්දර ශ්‍රී ලංකාවේ සුන්දර ස්ථානයක් ගැන. මුහුදු මට්ටමේ සිට උසින් ශ්‍රී ලංකාවේ දෙවෙනි තැන හිමිව ඇති කිරිගල්පොත් කන්ද තමයි අද අපේ මාතෘකාව වන්නේ. අපේ රටේ බොහෝ දෙනෙකුට වැදගත් වේවි කියලා විශ්වාස කරනවා මේ වීඩියෝ එක. ඔබ ශ්‍රී ලංකාවේ සුන්දර ස්ථාන පිළිබඳව විස්තර සොයා බැලීමට කැමති අයෙක්ද? එසේත් නැත්නම් කඳු තරණයට ප්‍රිය කරන අයෙක්ද? මේ සියලු දෙනාට සරණා පරිදි තමයි අද අපි මේ වීඩියෝ එක සකස් කරලා තියෙන්නේ. ඔබ කඳු තරණයට කැමති පුද්ගලයෙක් නම් අනිවාර්යයෙන්ම තරණය කළ යුතු කන්ද තමයි කිරිගල්පොත්ත කන්ද කියන්නේ. පිහිටා තිබෙන්නේ ශ්‍රී ලංකාවේ මධ්‍යම පළාතේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ හෝටන් තැන්න ජාතික උද්‍යානයට ආසන්නවයි. එම නිසා කිරිගල්පොත්ත කන්ද තරණය සඳහා වෙනමම දිනවකවානු වෙන් කර ගැනීමට අවශ්‍යතාවයක් වන්නේද නැත. හෝටන් තැන්න නැරඹීමේම එක් කොටසක් ලෙසත් ඔබට පුළුවන් මෙම කන්ද තරණය සඳහා සූදානම් වන්න. කිරිගල්පොත්ත ලෙස අනුවර්තනාමය ලැබී තිබෙන්නේ මේ කන්දේ එක් පසක පිහිටා තිබෙන ගල් තලාව මතට හිරුගේ ආලෝකයේ වැටීමත් සමග එම ගල් තලාව ශ්වේත වර්ණයෙන් බැබලීමට ලක්වීම හේයින් රාවණා පුවතේ එන ත්‍රිකූට කඳු ලෙස හඳුන්වන කඳු තුනෙන් එකක් තමයි කිරිගල්පොත්ත කන්ද කියන්නේ. අනෙක් කඳු දෙක වන්නේ පිදුරු තලාගල කන්ද හා තොටුපළ කන්දයි. මේ වන විටත් පිදුරු තලාගල කන්ද පිළිබඳව වීඩියෝ එකක් අපි ගෙනත් තියෙනවා. ඔබ ඒ වීඩියෝ එක නරඹා නැත්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ වීඩියෝ එකට අදාළ ලින්ක් එක අපි සටහන් කරන්න. ඔබට ඒ ලින්ක් එක ආධාරයෙන් පිදුරු තලාගල කන්ද පිළිබඳව සම්පූර්ණ වීඩියෝ එක නරඹන්න පුළුවන්. ඉතිරිවන කන්ද ලෙස තොටුපළ කන්ද අපි ඉදිරියේදී වීඩියෝ එකක් මාර්ගයෙන් සම්පූර්ණයෙන්ම ඔබ දැනුවත් කිරීමට බලාපොරොත්තු වෙනවා. මහජනතාව වෙනුවෙන් කඳු තරණය සඳහාම විවෘතව පවතින ලංකාවේ උසම කන්ද ලෙස සැලකින්නේ කිරිගල්පොත්ත කන්ද. ඊට හේතුව වන්නේ ලංකාවේ උසම කන්ද පිදුරු තලාගල කන්ද වුණත් එම භූමිය තුළ සම්ප්‍රේෂණ කුළුණු වගේම හමුදා කඳුරු පැවතීමෙන් එම ප්‍රදේශය අධ්‍යාරක්ෂිත කලාපයක් බවට පත් කළා තියෙනවා. ඒ හේතුවෙන් කඳු තරණය කරන්නන්ට කඳු මුදුනටම ගමන් කිරීමට අවස්ථාව හිමි වන්නේ නැහැ. කඳු තරණය කරන්න කැමති කෙනෙකුට නම් මෙම කන්ද තරණය කිරීමෙන් අපූර්ව අත්දැකීම් රාශියකට මුහුණ දෙන්න පුළුවන්. ඒ වගේම ශ්‍රී ලංකාවේ උසින් දෙවනි තැන ගන්න කිරිගල්පොත්ත කන්ද මුහුදු මට්ටමේ සිට උස 2380ක් පමණ වෙනවා. දැන් මේ වෙලාවේ වීඩියෝ එක නරඹන ඔයාටත් හිතෙන්න පුළුවන් කිරිගල්පොත්ත කන්ද තරණය කළා නම් හොඳයි කියලා. එහෙනම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකේ ඉතුරු ටිකක් නරඹන්න කියලා ආරාධනා කරනවා. කඳු තරණය කිරීමට ප්‍රිය කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම එම කඳු තරණය සඳහා සුදුසු කාල වකවානු පිළිබඳව අවබෝධයක් ලබා ගත යුතුයි. ඒ වගේම කිරිගල්පොත්ත කන්ද තරණය කිරීමේදී සුදුසු කාල වකවානු පවතිනවා. එහිදී මෙම කන්ද තරණයට නම් සුදුසු හොඳම කාලය වන්නේ පෙබරවාරි සිට අප්‍රේල් කාලයත් ජූලි සිට සැප්තැම්බර් අතර කාලයත් කඳු තරණය සඳහා වඩාත් යෝග්‍ය කාලය ලෙස හඳුන්වන්න පුළුවන්. ඊට හේතුව වන්නේ මෙම කාල වකවානුව තුළ පරිසරයේ තරමක් වියලිභාවය වගේම පරිසරයේ සුළන් තත්ත්වය අඩුවීමත් ගන්න පුළුවන්. වසරේ අනෙක් කාලවලදී පරිසරයට ඇදහැලෙන වර්ෂාව තරමක් වැඩිවීමත් එම හේතුව නිසාවෙන් පරිසරයේ සීතල ඉහළ යාමත් කඳු තරණය කිරීමට තරමක් අපහසුතාවයක් ගෙන එනවා. කඳ තරණය කිරීම එතරම් අපහසු නොවුනත් සමහර තැන්වලදී අපට සිදුවනවා බෑවුම් සහිත ගල් තලාවන් පසු කර යාමට. අන්න ඒ අවස්ථාවලදී සුපරීක්ෂාකාරීව ගමන් කිරීමට කටයුතු කිරීමට වගබලා ගන්න ඕන. කඳ පිහිටා තිබෙන ස්ථානය හෝටන් තැන්නේ ලෝකාන්ත පිවිසුමේ ඉඳලා කිලෝමීටර් 6-7ක් පමණ දුරක් පවතිනවා. මේ දුර ප්‍රමාණය පාගමනින් තමයි අපිට ගමන් කරන්න සිදුවන්නේ. ගමන සඳහා පැය 5ක් හෝ 6ක් වැනි කාලයක් ගත වෙනවා. ඇතැම් විට ඊටත් වඩා වැඩි ප්‍රමාණයක් ගත වෙන්න පුළුවන්. ඒ නිසා කිරිගල්පොත්ත කන්ද තරණය සඳහා උදේ පාන්දරින් ගමන් කිරීම යෝග්‍ය වෙනවා. කන්ද තරණයේදී තරමක් දිගු වේලාවක් ගත වන නිසාවෙන් ප්‍රමාණවත් ජලය වගේම ආහාරත් රැගෙන යාමට අපට සිදුවෙනවා. ආහාර ද්‍රව්‍ය රැගෙන යාමේදී පොලිතින් හෝ පොලිතින් අඩංගු නිෂ්පාදන මෙම භූමිය තුළ රැගෙන යාම සම්පූර්ණයෙන්ම තහනම් කර තිබෙනවා. අපි රැගෙන යන ආහාර පොලිතින් වලින් තොරව රැගෙන යාමට අපි වගබලා ගත යුතුයි. තව දෙයක් තමයි මෙම කන්ද තරණයට ප්‍රථම හෝටන් තැන්නේ පිහිටුවා තිබෙන කාර්යාලයෙන් අනිවාර්යයෙන්ම අවසර ලබා ගන්න අපට සිදුවෙනවා. කඳු වැටියට යාමට පැහැදිලි අඩිපාරක් පැවතිය සමහර ස්ථානවලදී අඩිපාර වැසී පවතිනවා. එම හේතුවෙන් කන්ද වෙත යන මාර්ගය අපට වැරදීමටත් පුළුවන්. ප්‍රදේශයේ පවතින අධික මීදුම් කාලගුණය නිසා ඔබ රැගෙන යන ජංගම දුරකථනයේ දුරකථන සංඥා ක්‍රියා විරහිත වීමටත් පුළුවන්. එම හේතුවෙන් අපට මඟ වැරදුනොතින් සංඥාවක් ලබා දීමටත් අපහසු වෙනවා. ඊට පිළියමක් ලෙස මඟ පෙන්වන්නෙකුගේ සහාය ලබා ගැනීම තුළින් එම අපහසුතාවය මගහරවා ගන්න පුළුවන්. මෙම කන්ද තරණය සඳහා කිහිප දෙනෙකුගෙන් යුත් කණ්ඩායමක් සමග පැමිණීම තුළින් විනෝදය වගේම ආරක්ෂාවටත් ඉතාම පිටුවහලක් වෙනවා. මෙම ගමන පුරාවටම තැනින් තැන ගෝනුන් කිහිප දෙනෙකු
දැක ගැනීමට හැකියාව ලැබෙනවා. මෙම ගමනේදී කලාතුරකින් කෙනෙකුට වාසනාවට හෝ අවාසනාවට දිවියෙකු වුවත් මුණ ගැසෙන්න පුළුවන්. කඳුමුදුනේ සිට අවට බලනා විට පෙනෙන දර්ශනය ඉතා මනරම්. කඳුමුදුනේදී ලා කොළ පැහැති තන පඳුරුත් කුරු උණු පඳුරු වල තරමක් තද වූ කොළ පැහැයත් නිල් පැහැති අහසේ සුදු පැහැති මීදුම් කැටිතිවල සුන්දර වර්ණ මිශ්‍රණයත් කිරිගල් පුත්ත කන්ද පුරාවටම දැක ගන්න පුළුවන්. තවද මෙම ප්‍රදේශයෙන් කැලණි ගඟේ අතු ගංගාවක් වන කෙහෙල් ගමෝ ඔයත් මහවැලි ගඟේ අතු ගංගාවක් වන අග්‍රා ඔයත් පිහිටා තිබීම විශේෂත්වයක්. ලංකාවේ වෙනත් කඳුමුදුන්වල වගේ මේ කඳුමුදුන නම් කැම්පින් කිරීමට අවස්ථාවක් හිමිවන්නේ නැහැ. ඊට හේතුව වන්නේ ප්‍රමාණවත් ඉඩක් කඳුමුදුනේ නොමැති වීමත් සුළඟේ වේගය ඉතා ඉහළ වීමත් කැම්පින් කිරීමට තරම් සුදුසු පරිසර තත්වයක් එම අවට නොපැවතීමයි. ඔබට කැම්පින් කිරීමට අත්‍යවශ්‍ය නම් හෝටල් තැන්න තමයි ඒ සඳහා සුදුසුම ස්ථානය. එයටත් විශේෂ අවසරයක් ලබා ගැනීම අනිවාර්ය වෙනවා. නැත්නම් එමේ ස්ථානයේ වුවත් කැම්පින් කිරීමට නම් ලැබෙන්නේ නැහැ අපිට. ඔබ ලංකාවේ කුමන ප්‍රදේශයක සිට පැමිණියා කිරිගල් පොත්ත කන්ද තරණයට නම් පාරවල් දෙකක් තිබෙනවා. එක් පාර තමයි ඔහිය රේල්වේ ස්ටේෂන් එකේ ඉඳලා හොටන් තැන්න දක්වා දිවෙන මාර්ගය. අනිත් මාර්ගය තමයි පට්ටිය පොළ සිට කිරිගල් පොත්ත දක්වා දිවෙන මාර්ගය. ඔබට පහසු වන්නේ ඔහියට පැමිණ ඔහි ඉඳලා හොටන් තැන්න දක්වා ගමන් කොට එතෙන් සිට කිරිගල් පොත්ත තරණය කිරීම. පට්ටිය පොළ සිට පැමිණ තරමක් දුෂ්කර වගේම මාර්ගය තරමක් දුර ප්‍රමාණයත් වැඩි. මම හිතනවා ඔබට ප්‍රමාණවත් දැනුමක් අද වීඩියෝ එකෙන් ලැබෙන්නට ඇති කියලා. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ පීට රතුපාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න කියලා ඉල්ලීමක් කරන්න කැමති. ඒ වගේම ඔබේ අදහස් පහළ පීටි comment box එකේ සටහන් කිරීමටත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් තවත් කෙනෙකුගේ දැනුම වර්ධනය කර ගැනීම සඳහා share කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරන්න කැමති. එහෙනම් අද දවසේ අපි තීරණය කළ සමුගන්න ගිහින් එන්න තවත් දවසක හමු වීමේ බලාපොරොත්තු වෙමි. ඔබට සුබ දවසක්.